දශක ගණනාවක් මේ පාලකයෝ අපිව බෙදුවා. අපි එකිනෙකා වෙනකොට ගන්න තත්ත්වයකටපත් කරා. අපි එකිනෙකා අතර කෝපය වැඩි කරා. එකිනෙකා අතර වෛරය වැඩි කරා. මේ පාලකයන් අපිට කරන්න පුළුවන් හැම විනාශම කරලා ඉවරයි. දැන් අපි හැම විටම මේක අභියෝගය. අපි මේ පාලනය වෙනුවට යුක්තිය, නීතිය, සාධාරණත්වය සහිත රාජ්‍යයක් අපි නිර්මාණය කරන්න ඕනේ. අන්නේ නිර්මාණය කිරීම තමයි ජාතික ජනබලවේගයේ වෙත අද පැවරී තිබෙන අත්හරින්නේ නැති වගකීම. ඒක අපි ඉටු කරනවා. අවසාන වශයෙන් මම ඔබට සාධකයක් දෙනවා. මේ අදත් අපි අතර හුස්ම ගනිමින් ජීවත් වෙන්න තිබුණු අම්මලා තාත්තලා දුවදරියන තමන්ගේ ආගමික විශ්වාසයන් මත තමන්ගේ පූජාසනය මත මරා දමනවා නම් ඔවුන්ට අනිවාර්යයෙන් ඒ වින්දිතයන්ට යුක්තිය ඉටු යුතුයි. අපි ඔබට සපත කර සිටිනවා. ඒ යුක්තිය ඉටු කරන්නේ අප පමණයි, සහතික වශයෙන් ඉටු කරනවා. බෝම්බේ පුපුරනවා හෝටල් 3ක සහ දේවස්ථාන 3ක. හැබැයි තාජ් සමුද්‍ර හෝටලේ පුපුරවා ගන්න එන කෙනාට පුපුරවා ගන්න බැරි වෙනවා. හේතුව අපි දන්නේ නැහැ. ජමීල් කියන පුද්ගලයා ඔහු පුපුරවා ගන්න බැරි වීම හේතු කොටගෙන ඔහු ඒ බෝම්බේ දරගෙන දෙහිවල ප්‍රදේශයේ ටැප්‍රබර්න් ඉන් කියන හෝටලේ ලැබුම් ගන්න. ලැබුම් අරගෙන ඔහු බෝම්බේ එතන තියලා මුස්ලිම් දේවස්ථානෙට යනවා. ඔහු මුස්ලිම් දේවස්ථානයෙන් පිටව යන්න මත්තෙන් බුද්ධියංශය ජමීල්ගේ ගෙදර යනවා. කොහොමද දැනගත්තේ? දෙහිවල ටැප්‍රබර්න් හෝටලේ බෝම්බේ පුපුරවා ගැනීමට පෙර ජමීල්ගේ ගෙදර යනවා බුද්ධියංශය. ඒ වෙන විටත් මුළු පරීක්ෂණයම CID එකට අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට බාර දීලා ඉවරයි. ඒත් අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව දන්නේ නැහැ. CID එක දන්නේ නැහැ. ඒක වැදගත් තොරතුර. මොකද්ද? තාජ් හෝටලේ පුපුරවා ගන්න ආපු ජමීල් පුපුරවා ගන්න බැරි වීම හේතු කොටගෙන ත්‍රිප්‍රබෝන් හෝටලයට ගිහිල්ලා දෙහිවල දේවස්ථානක වන්දනාමාන කරලා එළියට එන්න කලින් බුද්ධියංශය ඔහුගේ ගෙදර යනවා. එහෙනම් පරීක්ෂණ සිදු කරන්නත් කලින් ජමීල් ප්‍රහාරකෙක් කියලා බුද්ධියංශ දැනගත්තේ කොහොමද? දැනගන්න ඕනේ. ඒ වෙලාවේ පරීක්ෂණ භාරව හිටපු අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට નિયમિત පරිදි වාර්තා නොකරේ මන්ද? පරීක්ෂණ භාර වෙන අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව. මේක වැදගත් තොරතුරක්. හැබැයි ඒක ඇයි අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට වාර්තා නොකළේ? ඊළඟට මාතල ප්‍රදේශයේ පොඩි සාරාන් නෙවෙයි යට වඩා වෙන සාරාන්. ඒ සාරාන්ගේ දුරකථනයට දිගින් දිගටම ඇමතුම් අරගෙන මේ IS ප්‍රහාරයක් ලෙස පිළිගන්නා ලෙස මැලේසියාවට කතා කර කියන්න කියලා ඉල්ලුවේ කවුද? X කවුද? එයා තමයි X. කවුද? ඒ ඉමියන්ගේ හොයාගෙන තිබෙනවා. අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව සතු තිබෙනවා. ඒ දුරකථනය පාවිච්චි කරේ කවුද කියලා හොයාගන්න පුළුවන්. මේ කරුණු කීපේ निराකරණය වුණොත් මේ ඝාතකයන් කවුද කියලා හොයාගන්න පුළුවන්. එළියේ ඉන්න අපිට මේ තියා බලාගෙන ඉන්න අපිට මේකේ निराකරණ කරගත යුතු තැන් ගොඩක් තියෙනවා. හැබැයි ඇයි ආණ්ඩුව ඒක එළිදරව් කරන්නේ නැත්තේ? ඒ විතරක් නෙවෙයි පෙරේද පාර්ලිමේන්තුවේ එළියට එනවා මොකද්ද? පොලිස් සමිති සරත් වීරසේකර පාවිච්චි කරේ සහරාම් පාවිච්චි කරපු වාහනේ. අපිට සාධාරණ සැකයක් හිතෙනවා. එක වෙලාවක සරත් වීරසේකර ඩ්‍රයිවර් සහරාම් නමුත්තා. එම් සාධාරණ සැකයක් හිතෙන්නේ නැද්ද? එක්කෝ සාරාංගේ වාහනේ රාජ්‍ය ආරක්ෂක අමාත්‍යාංශයට හම්බුණා. එහෙම නැත්නම් රාජ්‍ය ආරක්ෂක අමාත්‍යාංශයෙන් සාරාන්ට වාහන දුන්නා. ඔබ හිතන්න මෙවැනි මහා ඝාතකයන් ආරක්ෂා කරලා තිබෙනවා. යටිදල පාසුකම් දීලා තිබෙනවා. වෙටුප් දීලා තිබෙනවා. මේ පිළිවන් සාධාරණ සැකයක් අපි ඉස්සරහ නැද්ද? ඒ නිසා අපි ඉදිරිපිට තිබෙනවා මේ විලේච්ඡ ඝාතනය පිළිබඳව හෙළිදරව් නොවුණු කරුණු, හෙළිදරව් කළයකට යුතු කරුණු. අන්න ඒක හෙළිදරව් කරන්න තමයි අපට ආණ්ඩුවක් ඕන. මේ ආණ්ඩුව කිසිසේත්ම එම කරුණු හෙළිදරව් කරන්නේ නැත. ඔවුන් පරීක්ෂණ කරන කාර්යභාරය නෙවෙයි ඔවුන් කරන්නේ. ඔවුන් කරන්නේ පරීක්ෂණ යටපත් කරන කාර්යභාරය. මේ පිළිබඳව විශාල හඬක් නගපු අපේ කතෝලික තරුණයා සෙහන් මාලක ප්‍රශ්නේ කතා කරනකොට ඔහුව ගෙනියනවා CID එකට. එතකොට කාගේ පැත්තද අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව වෙන්නේ? අපරාධකරුවගේ පැත්තේ ඉඳගෙන අපරාධ එළිදරව් කිරීමට මැදිහත් වෙන අයට එරෙහිව තමයි කටයුතු කරන්නේ. ඊළඟ සිරිල් ගාමිණී පියතුමා එතුමාට එන්න කියන අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව. එහෙනම් අද ආණ්ඩුව ඉන්නේ කොයි පැත්තද? අපරාධකරුවගේ පැත්තේ. ආණ්ඩුව ඉන්නේ අපරාධ එළිදරව් කරන්නන්ගේ පැත්තේ නෙවෙයි. ඒ නිසා අපි කවුරු හරි විශ්වාස කරනවා නම් මේ පාලනය යටතේ මේ පාලකයා යටතේ මේකට යුක්තිය සාධාරණීට වෙයි කියලා එහෙනම් අනිවාර්යෙන් ඉබ්බන්ගෙන් තටු ගන්නත් පුළුවන්. ඉබ්බන්ට ඉගිලෙන්නත් පුළුවන්. නෑ මොවුන් යටතේ මේක ඉටු වෙන්නේ නැහැ. එහෙනම් අද අපිට සාධාරණ යුක්තිය ඉටු කිරීම සඳහා පාලනයක් අවශ්‍යයි. අපි හැමදෙනාම මේ තාත්තා දකින්නකොට අද්දකෙන් හොයාගෙන ඉන්න තමන්ගේ බිරිඳගේ දරුවගේ ඡායාරූපය දකින්නකොට අදත් ඔහු සමග ජීවත් විය යුතු අම්මා අදත් ඔහුගේ ඔඩක්කුවේ නැලවෙන්න ඕන දරුවා අහිමි වී තිබෙනවා. එම වේදනාවක් අපිට නැද්ද? එවැනි කෝපයක් අපිට නැද්ද? මේක සාමූහික මිනිස් ඝාතනයක්. මේක ස්වභාවික මරණයක් නෙවෙයි. මේක සැලසුම් සහගත සාමූහික මිනිස් ඝාතනයක්. එහෙනම් වින්දිතෙන්ට සාධාරණීට වෙන්නේ රටට යුක්තියට වෙන්නේ නීතිය සාධාරණ පිළිබඳව
ජනතාවගේ අලුත් අපේක්ෂාවන් බලාපොරොත්තු ඇති වෙන්නේ මේ අපරාධකරුවන්ට දඬුවම් දීමෙන් විතරයි. මේ අපරාධකරුවන් එළිදරව්වට දඬුවම් දීමෙන් විතරයි. දහමට අනුව අධ්‍යාත්ම වෙනුවෙන් සමාව දෙන්නේ. හැබැයි රටේ නීතියට අනුව අනිවාර්යයෙන්ම දඬුවම් දෙන බව අපි ඔබට සහතික කරනවා. ඒක කල යුතුයි. මෙහෙම සමූහ මිනිස් ඝාතන කරලා විරාජමානව වැජෙන්න පුළුවන් ද පාලකයන්ට? ඒ ආරක්ෂා කරමින් ඉන්න පුළුවන් ද පාලකයන්ට? එහම පාලනයක් අපේ රට ඕනද? ඒ පාලනයේ ප්‍රතිවිපාකද අපි කවුරුත් භුක්ති විඳින්නේ නැද්ද? පෞගේ දවස්වල තෙල් පෝලිං වල ඉඳලා 8 දෙනෙක් මිය ගියා. ඒ කිසිවක් ස්වභාවික මරණ නෙවෙයි. ඒවා ඝාතන. තෙල් පෝලිමේ ඉඳලා පැය 3-4 නොකා නොබී निराहारව අවුවේ කලාන්ත ගතිය හැදෙමි ලෙඩ ඝාතේ ඉඳලා මිය යනවා. ඝාතන නෙවෙයි ඝාතන. ඊයේ රඹුකනදී සාධාරණ කුසගින්න පිළිබඳ ප්‍රශ්න අරගෙන පාරට එන පුරවැසියන්ට වෙඩි තියෙනවා. ඒක සහෝදරයෙක් දැන්ටමත් ඝාතනය කරලා තව කීප දෙනෙක් ICU එකේ ඉන්නවා. ජීවිතයත් මරණයත් අතර සටනකයේදී මේ ඝාතකයන්ට දඬුවම් දෙන්න ඕනේ නැත්තේ. අද කාලයේ වෙලිතලාව විසි යටපත් වූ ඝාතන කොච්චර තිබෙනවද? කාලයේ වෙලිතලාව විසි මේවා යටපත් වෙන්න ඉඩ දෙන්න ඕනද? මහා දවල් ලසන්ත වික්‍රමතුංග ඝාතනය කරා. කෝ ඝාතකයෝ? එක්තැලිකොඩව පැහැරගෙන ගියා. කෝ ඝාතකයෝ? තාජුලින්ව ඝාතනය කරා. කෝ ඝාතකයෝ? සිවරාම්ව ඝාතනය කරා. කෝ ඝාතකයෝ? මෙහෙම ඝාතනය නීතිය බවට පත් වුණා. ඝාතනය සම්ප්‍රදාය බවට පත් වුණා. ඝාතනය සංස්කෘතිය බවට පත් වුණා. රටකින් අපිට පළක් තිබේ. ඝාතනය සංස්කෘතියක් වූ, ඝාතනය සම්ප්‍රදායක් වූ, ඝාතනය නීතියක් වූ පාලනකින් අපිට පළක් නෑ. ඒ නිසා අපිට අවශ්‍ය වී තිබෙනවා අපි කාට සහෝදරත්වයෙන් සමගින් ජීවත් වෙන්න පුළුවන් රටක්. අපේ කතා කරන භාෂාව අනුව, අදහන ආගම අනුව, අපි එකිනෙකාගේ සංස්කෘතියෙන් අනුව බෙදෙන, කඩන, ભેද බින්න කරන පාලනයක් වෙනුවට සිංහල දෙමළ මුස්ලිම් අපි කවුරු? බෞද්ධ, හින්දු, කතෝලික, ඉස්ලාම් අපි කවුරු? ඒකට සහෝදරත්වයෙන් ඉන්න රටක් අපිට අවශ්‍ය නැද්ද? දශක ගණනාවක් මේ පාලකයෝ අපිව බෙදුවා. අපි එකිනෙකා වෙනකොට ගන්න තත්ත්වයකට පත් කරා. අපි එකිනෙකා අතර කෝපය වැඩි කරා. එකිනෙකා අතර වෛරය වැඩි කරා. මේ පාලකයන් අපිට කරන්න පුළුවන් හැම විනාශම කරලා ඉවරයි. දැන් අපි හැම තිබෙන එක අභියෝගය. අපි මේ පාලනය වෙනුවට යුක්තිය, නීතිය, සාධාරණත්වය සහිත රාජ්‍යයක් අපි නිර්මාණය කරන්න ඕනේ. අන්නේ නිර්මාණය කිරීම තමයි ජාතික ජනබලවේගයේ වෙත අද පැවරී තිබෙන අත්හරින්නේ නැති වගකීම. ඒක අපි ඉටු කරනවා. අවසාන වශයෙන් මම ඔබට සාධකයක් දෙනවා. මේ අදත් අපි අතර හුස්ම ගනිමින් ජීවත් වෙන්න තිබුණු අම්මලා තාත්තලා දුවදරියන් තමන්ගේ ආගමික විශ්වාසයන් මත තමන්ගේ පූජාසනය මත මරා දමනවා නම් ඔවුන්ට අනිවාර්යයෙන් ඒ වින්දිතයන්ට යුක්තිය ඉටු යුතුයි. අපි ඔබට සපත කර සිටිනවා. ඒ යුක්තිය ඉටු කරන්නේ අප පමණයි, සහතික වශයෙන් ඉටු කරනවා. ඉගෙන සැකයක් ඒ විතරක් නෙවෙයි, කාලයේ වෙලිතලාව විසි යටපත් කර තිබෙන සියලු ඝාතනයන් ඒ අපරාධකරුවන් නැවත නීතිය හමුවට පමුණුවන එකල යුතුයි. ඒ වගේම සිංහල දෙමළ මුස්ලිම් අපි කවුරුත්, බෞද්ධ, හින්දු, කිතුණු, ඉස්ලාම් අපි කවුරුත් එකට සහෝදරත්වයෙන් ජීවත් වෙන රටක් අපි හදනවා. අපි එකිනෙකාට සහෝදරත්වයෙන් වැළඳගෙන, එකිනෙකා අතර සංස්කෘතීන් බෙදා හදාගෙන, එකිනෙකාගේ ආගමික විශ්වාසයන් පිළිබඳ කතාබස් කරමින් ඉතා තෙත් වූ හදවතකින් බදා ගන්න පුළුවන් සමාජයක් අපි හදනවා. අන්න ඒ තමයි මේ පාස්කු දිනේදී ඒ වින්දිතයන් වෙනුවෙන් අපි ඉටු කළ යුතු ඉතාමත් වැදගත් කාර්යභාරය කියලා අපි විශ්වාස කරනවා.